අද අපි මොඩියුල් අංක 7 පටන් ගන්න හදන්නේ වෙල්ඩින් පාඨමාලාවේ මොඩියුල් අංක 7. මොඩියුල් අංක 4 තියෙන්නේ අත්‍යාප ක්‍රියාවලියෙන් තහඩු වෙල්ඩින් කිරීම. ඒක යටතේ අපිට පළවෙනි ටාස්ක් එක විදිහට ඒ ඉරක් බිඳුවයි දෙක කියන එක තියෙනවා. ඒකෙදි කරන්න තියෙන්නේ පැතිලි පිහිටුමේදී වාහනේ තහඩු වල හේතු වෙල්ඩින් කිරීම. පැතිලි පිහිටුමේදී වාහනේ තහඩු වල හේතු වෙල්ඩින් කිරීම 1G වෙල්ඩින් කියලා කියනවා. 1G එහෙම නැත්නම් ගෲ වෙල්ඩින්. ඒක පළවෙනි එක. මේකෙදි ඔයාලා මම මේ හරස් කඩක් ඇඳලා තියෙන මෙතන මේ හරස් කඩ අනුව මෙන්න මෙතන කෝණය අංශක 30ක් හිටින්න මෙතන බෙවල් එක හරි ගස්ස ගන්න ඕන තහඩුවේ. මේ විදිහේ තහඩු දෙකක් ඕන. මෙතන අංශක 30යි. මේක බෙවල් ප්‍රොටෙක්ටර් එකෙන් මැනලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මිලිමීටර 1.5ක් දෙකක් වගේ මේ පොඩ්ඩක් තියා ගන්න ඕන. මොකද මේ ප්‍රමාණය තිබ්බ නැත්නම් වෙල්ඩින් එක කරගෙන යන්න බෑ. උණු වෙලා වැටි කරගෙන ගන්නවා. ඒ කියන්නේ අනිවාර්යයෙන් මෙතන මිලිමීටර 1.5ක් හෝ දෙකක් අපිට තියා ගන්න පුළුවන්. පැහැදිලි? එහෙම තියාගෙන අපි ආයි මේ වෙල්ඩින් එකට එනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති පොඩි හිඩසක් තියලා තියෙනවා. මේ පොඩි හිඩසක්. මේ හිඩස ඔයාලා රූට් රන් එක කරන වෙල්ඩින් කූරේ කම්බියේ ඝනකම. රූට් රන් එක කරන කම්බියේ ඝනකම. මේ මෙතනත් ඒ හිඩස පෙන්වලා තියෙනවා. මේ ඒතර රූට් රන් එක වදින්නේ ඒක සම්පූර්ණයෙන් උණු වෙලා සම්පූර්ණයෙන් වදින්න තමයි රූට් රන් එක කරන්නේ. හොඳයි අපි දැන් බලමු මේ කෑලි දෙක හරි ගස්ස ගන්න කොහොමද කියලා. දැන් අපි මේ කියන්නේ බෙවල් කපාගත්ත ලෝහ මේක අපි මේ ගානටම නැහැ මේක ග්‍රයින්ඩර් කරලා හදා ගන්න ඕන. අපි මේක ප්‍රැක්ටිකල් කරන්න කොටස් වෙන් කරගත්තා. මේ තියෙන එක අපි මේකේ බොරු කඩා ගන්නවා තියෙනවා. මේක අපිට ග්‍රයින්ඩර් කරලා හරි ගස්ස ගන්න පුළුවන්. අපිට මෙතන මේ ඇන්ගල් එක බලා ගන්න අංශක දැන් මෙතන අපිට අංශක 60ක කෝණයක් තියෙනවා. මෙතන අංශක 30ක් අයින් වෙලා කියලා බලා ගන්න පුළුවන්. අපි ඒක මේ බෙවල් ප්‍රොටෙක්ටර් එකෙන් බලා ගන්න පුළුවන්. මේකේ අංශක 60ක් හරි ගස්සලා ඒ අංශක 60 මේකේ තියෙනවද කියලා බලන්න ඕනේ මේ කියලා.
මෙහෙම බැලුවම අංශක 60 තියෙනවා නම් දැන් මේකේ තියෙනවා ඒ අංශක 60. ඒ ගානටම තව පොඩ්ඩක් ගා ගන්න වෙනවා. මෙහෙම අංශක 60 තියෙනවද කියලා බලන්න ඕන. එතකොට අංශක 30ක් මෙතනින් අයින් වෙලා කියන එක අපි දන්නවා. ඒතර මෙතන මිලිමීටර 1.5 2ක් තියෙන්න ඕන. දැන් මෙතන ඊට වැඩියෙන් තියෙන අපි තව ටිකක් ගා ගමු ඒක. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ප්‍රමාණයට ගාගත්තා නම් ඇති. හරිද? අපි ඒ විදිහට අනික් කැලලත් හදාගමු. අපි ඒකත් හදාගත්තා. අපි බලමු ඊට පස්සේ වෙල්ඩින් එකට මේ ජොයින්ට් එක ටැග් කරලා හරි ගස්ස ගන්න කොහොමද කියලා. අපි හදාගත්ත වැඩ කොටස් දෙක මේ තියෙන්නේ. අපි දැන් මේක ටැග් කරගන්න හදන්නේ. 1G වෙල්ඩින් එක සඳහා ටැග් කරගන්න හදන්නේ. හරි ගස්ස ගන්න ඕන ටැග් කරලා. අපි කිව්වේ 12 කූරක් ඒ කම්බියේ ඝනකම මේ අතරට තියෙනවා කියලා. එතකොට මේ විදිහට ගානට තියා ගන්නවා. තියලා අපි මේ දෙපැත්තෙන් වෙල්ඩින් ටැග් දෙකක් තියා ගන්නවා. බලන්න ඕන මෙතන වෙල්ඩින් ටැග් එක තියෙද්දි මේ පැත්තෙන් ඈත් වෙනවා. ඒකින්ද ඒක හොඳට බලා ගන්න ඕන ඔයාලා. බලලා තද කරගෙන ඊළඟ ටැග් එක තියා ගන්න. මේ විදිහට අපි ටැග් එකක් තියලා මේ කම්බි අයින් කර ගන්නවා. අයින් කරලා දැන් ඔයාලා පෙන්නන්නම් මම දෙවල් එක හදවපු එක මේ පැත්තේ තියෙන්නේ. අපි අර පැත්තෙන් වෙල්ඩින් එක තියාගත්තේ. මොකද එහෙම තියාගත්තම අපිට ලේසි එක කරගන්න. ඊළඟට මෙන්න මේ වගේ කෑලි දෙකක් අපි මෙහෙම තියලා වෙල්ඩින් කරගන්නවා. මේව තියන්න හේතුව තමයි මේ වෙල්ඩින් එක අපි අර පැත්තෙන් ගහනකොට මේ පැත්තේ පෙනට්‍රේෂන් එනවා. පෙනට්‍රේෂන් එද්දී මේක මෙතෙන්ට තිබ්බොත් මේ කෑල්ලත් මේකට වෙල්ඩින් වෙනවා. ඒකින්ද මේ අපි පොඩි කට්ටයක් අපල දිනවා. ඒක මෙහෙම හිටින්න තියලා වෙල්ඩින් කරගන්නවා. මේ කෑලි දෙක වෙල්ඩින් කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ මේ වෙල්ඩින් කරද්දී ප්ලේට් ඇද යනවා. රස්නෙට ඇද වෙලා යනවා. ඒ ඇදවීම වැළැක්වීම තමයි මේ දෙකේ බලාපොරොත්තු තියෙන්නේ. හොඳයි අපි දැන් වෙල්ඩින් එක කරගමු. Very good.
හොඳයි. දැන් අපි අවශ්‍ය ආකාරයට හදලා තියෙන්නේ අපිට දැන් තියෙන්නේ මේක වෙල්ඩින් කරන්න. වෙල්ඩින් කරන්න ඉස්සෙල්ලා අපි මේ වෙල්ඩින් මේ ගහන ඒවා හොඳට ශක්තිමත්ව කරගන්න ඕන. මොකද ශක්තිමත්ව කරගත්තේ නැත්නම් මේක වෙල්ඩින් කරද්දී කැට් කඩාගෙන අනිත් පැත්තට ඇඹරිලා යනවා. ඒක නිසා හොඳට ශක්තිමත්ව මේ වෙල්ඩින් කරගන්න ඕන. නිවැරදිව දොර හිටින්න තු හොඳට කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ පැත්ත වෙල්ඩින් එකට සුදුසු මට්ටමින් අපි හදලා තියෙනවා. වෙල්ඩින් කරද්දී මෙතනින් පටන් අරගෙන අපිට දිගට මෙහාට වෙල්ඩින් එක කරගෙන යන්න පුළුවන්. එන ගමන් මෙන්න මේ තනුත් උණු වෙලාම වෙල්ඩින් එක වදින්න වෙල්ඩින් එක කරගන්න ඕන. ඒ කියන්නේ පෙනිට්‍රේෂන් වදින්න. එහෙම නැත්නම් අපිට පුළුවන් ග්‍රයින්ඩර් මෙතන මේ ටික කපලා අයින් කරලා දැන් මොකද වෙනස් වෙන්නේ නැහැ. අපි වෙල්ඩින් කරලා තියෙන ඉඳ මේක වෙනස් වෙන්නේ නැහැ. ඒකින්ද මේක ග්‍රයින්ඩරෙන් කපලා ඉවත් කරලා සම්පූර්ණයෙන්ම වෙල්ඩින් එක කරන්න පුළුවන්.